wish karunawa Sri Lankan team ekata me match ekak dinala aymat Korea ekka Lebanon ekka thiyena matches dinala eken ape Lankawata gaurayak karam naha my buddha thama e meeting ekek captain kavindu ge daattada ayyo apita inna kavindu ge daatta ena අනිවාර්යයෙන්ම දිනන්න ඕනේ. නා ආකිප්ට සිස්ටර්, ඉත ආකිප්ට ෆැමිලි, නම් එලාරු වඳිකට අපට සපෝට් කරන්න. මගේ හස්බන්ඩ් තමයි කැප්ටන් කරන්නේ. ඉතින් මම දන්නේ අද මැච් එක මම ඉන්නවා. කවින්ද ගෝල් ගායිද? කවින්ද අනිවාර්යයෙන්ම ගෝල් ගායිද? දෙකේ එකට පොඩි එමා ඉන්ෂාඅල්ලා නා ටෆ් ගේමර කොඩු කොනොම්. ආ වින් කරනවා. මේ සපෝටර්ස් මාර මේකෙද ඉන්ෂාඅල්ලා නා වින් කරනවා මේ මැච්. පෙරිය ඔර ටෆ් මැච් වන්ද එදිරිපාකරේ. I wish good luck to the Sri Lankan national team today, the whole nation backing them. This year is a chance to make the country of Sri Lanka fall in love with football once again. අපි ලංකාව ගැහුවොත් තමයි අපි ජයවෙන්නේ. මගේ ටීම් එකේ කවුරු ඇතුළු ටීම් එකේ හදවතින්ම සුබවදනවා මේ මැච් එක දිනන්න කියලා ඉවරලා. මම හිතන අපේ කට්ටිය හොඳ මැච් එක තරගයක් දෙයි කියලා. නාග මුණුරෙන් වෙඩිගලොන් වඳ වඳීගරෝ මැච් පාගේ. වෙඩිගල ප්ලේයර් මුස්තාක් ප්ලේයර් රෑරි. හෙබ්බියරි मैच पाक इंशाला विन पड़वान श्रीलंका टीम दुर्गमिस्तान श्रीलंका स्टैंडिंग टीम होप श्रीलंका ट्रेनिंग पड़ी विन पड़वा पार्टी अनिवार्य दिनों मुखदा प्राक्टिस बलापुर अनिवार्य दिनों की अब अनिवार्य लसन श्रीलंका दिन अब आर मैच जपान मैच दील दिब पार मैच බලමු අද අපි හොඳට සෙල්ලම් කරොත් අපේ ගොල්ලෝ ටික මැච් එක දිනයි. ශ්‍රී ලංකාවෙන් ඉන්නේ කොහොමද සරියන කොරෝ ගේම් ල නල්ල ලාඩි කියන්සි නල්ල ප්ලේයර්ස් එරිති කියන්සි ෆිට්නස් එල්ලම් සරියන කොරෝ ප්ලේයර්ස් ද நல்லா கொஞ்சம் ட்ரை பண்ணி இன்ஷால்லா வார மேட்ச் வேற நல்லா ஆடணும் இலங்கையில ফুটবল இல்ல அவ்வளவு தெரியும் we won't get the player from foreign do you know what I say we have the good sri lankan player they are playing the foreign country even with the I can tell the Mavin Hamilton or Waseem and Waseem younger brother two younger brothers also we won't get otherwise even in the ronaldo other coaches who if they come to coach here we cannot develop a football team we want to get the foreign player otherwise we want to give the citizen for the foreigners sri lanka team me hondai hondra sri lanka ra samane sri lanka team me ke honda taragya dunna deka bindu match jayagrahane karanna apada verunada kandayamak sing hondra kreeda karana honda match ya denna thibba namuth මන් දකින්න විදියට මෙතන ගැටලු තියෙනවා අනිවාර්යෙන් ෆසල් හොඳට ගහගන්න හිටියා ෆසල් වලියට ගත්තා ඊට පස්සේ දැම්මා එයාගේ තම හොඳ සප්ලයි කරේ මේ මැච් එකේම හොඳට සප්ලයි කරේ ෆසල් ෆසල් වලියට ගන්න කිසි හේතුවක් නැහැ මා දකින්නවා මැනේජ්මන්ට් එකේ කෝච් මාරු වෙන්න ඕන කියලා නම්බර් 15 ගහනවා මැච් එක සම්පූර්ණ මේ ඉන්ජර්ඩ් වගේ ඉන්ජරි වගේ මුලින් ඉඳලම chances හුඟක් miss වෙනවා ඒක තමයි මැච් එක වුණේ අන්තිම මොහොතේ ටෙස්ට් මැච් එක බලන තරමට පත් වුණා එච්චර බෝරින් තමයි මැච් බැලුවේ ඉතින් අපි හිතාගත්තා ඊතරු මැච් ටිකක් බලන්න එන්න ඕන කියලා. මෙහෙම ගියා නම් මැච් බලන්න කවුරුත් එන්නේ නැති වෙයි. ෆෙඩරේෂන් එකෙන් අනිවාර්යෙන් කෝච් වෙනස් වෙන්න ඕනේ. කෝච් වෙනස් වෙන්න ඕනේ. නවක කීඩකෙන් chance දෙන්න ඕනේ. ෆොරින් කීඩර්ස්, ෆොරින් ප්ලේස් ලා ඉන්නවනේ. ලාංකික ෆොරින් ප්ලේස් ලා. එයාලට ආපෝ chances දෙන්න ඕනේ. chances දුන්නා නම් එයාලත් එක සෙල්ලම් කරනකොට මේ ඉන්න ප්ලේස් ලාට හොඳ තත්ත්වයක් එයි. වසින් පෙරේර, වසින් එයාව ගත්තේ නැත්තේ මොනවාද? අනිත් එක අර සුජාන් ගෝල් කීපර්, එයාව මෝල්ඩියෙන් ආපු ගමන් ගත්තා. මෙයාව ඒ මොනවාද ගත්තේ නැත්තේ? රෝයික තමයි බලාපොරොත්තු වෙන්නේ. නමුත් දෙකක් අපිට ගැහුවා. නමුත් සම්පූර්ණයෙන්ම ගේම් එක තිබ්බේ ඔපෝනන්ට්ස් ලා පැත්තේ. මීට වඩා හොඳ ප්ලේයර්ස් ලා හිටියා එළියේ. ඒ කට්ටිය ගත්තේ නැහැ. වසීම් රාසික් කියලා ජර්මන් ප්ලේයර් කෙනෙක් ඇවිල්ලා හිටියා. හොඳ ලංකාවේ එයා සෑන්ඩ් වියදම් කරලා ලංකාවට ඇවිල්ලා ඩුවල් සිටිසන් හදාගෙන මැච් එක බලාපොරොත්තු වෙන්න හිටියා. නමුත් එයාට ඒ අවස්ථාව ලබා දුන්නේ නැහැ මේ අපේ ප්‍රධාන පුහුණුකරු. ඒකෙන් ලොකු පාඩුවක් අපිට අපේ රට ඉදිරියට යන්න නම් හොඳ ප්ලේස් ලා ඕනේ සයිඩ් එක ටිකක් අපිට වඩා ටිකක් ස්ට්‍රොง වැඩි නමුත් අපේ කට්ටියත් ඒකට ටිකක් හැප්පිලා ඩිෆෙන්ඩිව් ගේම් එකක් තමයි ගැව්වේ මම හිතන්නේ අද ඒක තමයි වෙන්න ඕනේ මෙතනදී අපිට ඇටැකින් ගේම් එකකට ගිහිල්ලා මෙවනට වඩා ඩිෆෙන්ඩිව් ගේම් එක ගිහිල්ලා දැන් ඊළඟ මැච් එකට මානසික හදාගන්න ස්කෝරින් බොහොත් ගන්න එක තමයි සුදුසු කියලා මම හිතන්නේ මෙතන මේ ගාපු විදිය
ටිකක් පොඩ්ඩක් ඉම්ප්‍රූව් වෙන්න ඕනේ ෆුට්බෝල් වලින්. ටීම් එක සමබරව තිබුණේ. ඉතින් ඔක්කොම වගේ මානසික අසල්ලන් ගෙරුවා. ස්ටෙමිනා ටිකක් තව තිබුණා නම් තව අපිට ස්ට්‍රොන්ග් යන්න දුන්නා. නමුත් ඒගොල්ලන්ගේ ස්ටෙමිනාත් එක්ක ඒගොල්ලන්ගේ සයිස් එකත් එක්ක අපිට ටිකක් මදි කියලා හිතෙනවා. මැච් එක නම් හොඳට දිනනවා. අපේ ස්කෝ තමයි නැත්තේ. හොඳට සෙල්ලම් කරා කට්ටිය පස්සට හරියට සෙල්ලම් කරයි. හොඳට ගා යනිත් මැච් එක හරි ට්‍රයි චාන්ස් එකක් බලමු අපි නේ. ටීම් එක හදලා ගන්න නම් ඉතින් අපේ කෝචර්ලා හොඳ මේකක් දෙන්න ඕනේ නේ. එතකොට තමයි අපිට ටීම් එක හොඳට හදලා ගන්න පුළුවන්. දැනටම මේකක් නැහැ තාම. අපිට පිකප් කරලා ගන්න ඕනේ.